පාඩම් කරන දේවල් ඉක්මනට මතක තියාගන්නත් විභාගයට ගියාට පස්සේ පාඩම් කරපු දේවල් ඉක්මනට මතක් කරගන්නත් හොඳම ක්‍රමයක් තමයි මයින්ඩ් මැපින් කියලා කියන්නේ. ඉතින් මේ වීඩියෝ එකෙන් අපි කතා කරන්න යන්නේ මයින්ඩ් මැපින් කියන්නේ මොකද්ද? මයින්ඩ් මැප් එකේ තියෙන වැදගත්කම, ඒ වගේම එකක් කොහොමද කරගන්නේ කියන එක ගැන. හරි. එහෙනම් අපි වීඩියෝ එකට යමු. හරි. ඉතින් ගොඩක් කාලෙකින් තමයි වීඩියෝ එකක් දාන්නේ. පහුගිය දවස්වල අපේ 4 වෙනි වසරේ අවසාන විභාගය තිබ්බා. ඉතින් ඒකත් එක්ක මේ දිගටම වීඩියෝ එකක් දාන්න පුළුවන්කමක් තිබ්බේ නැහැ. ඉතින් අද වීඩියෝ එකක් කරන්න හිතුවා මයින්ඩ් මැපින් ගැන. මේක ගොඩක් කාලෙ ඉඳන් කරන්න ඉඳපු වීඩියෝ එකක්. ඉතින් මේ වීඩියෝ එකේදී මම කතා කරන්න බලාපොරොත්තු වෙනවා මයින්ඩ් මැප් එකක් කියන්නේ මොකද්ද? මයින්ඩ් මැප් එකක් කරන්නේ කොහොමද? සහ මයින්ඩ් මැප් එකක විශේෂත්වය මොකද්ද කියලා. ඉතින් ඒක ගැන ටයිම් ස්ටැම්ප්ස් මම පල්ලා ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා. ඔයාලට කැමති නම් කියන්නේ ඔයාලා මුළු වීඩියෝ එකම බලන්න නැතුව වෙනම ගිහලා බලන්න ඕන නම් ඔයාලට පුළුවන් පල්ලෙන් ගිහලා එහෙම බලන්න. හරි. එහෙනම් අපි පටන් ගමු. ඉතින් මොකද්ද මේ මයින්ඩ් මැප් එකක් කියලා කියන්නේ? ඇත්තටම මයින්ඩ් මැප් එකකට ඒ කියන්නේ එක එක කට්ටිය එක එක විදිහේ නිර්වචන දීලා තියෙනවා. ඒ කියන්නේ මේ ටෝනි බුසන් ගත්තොත් එහෙම ගොඩක් ප්‍රසිද්ධ සයිකොලොජිස්ට් කෙනෙක්. එයා මේ මයින්ඩ් මැපින් ගැන ගොඩක් දේවල් කියලා තියෙනවා. ඉතින් එයා කියපු දේවල් එක්ක මම යන්න. ඉතින් ඒ කියන්නේ මයින්ඩ් මැප් එකක් කියලා කියන්නේ ඇත්තටම මේ කියන්නේ අපිට ඕනම දෙයක ග්‍රැෆිකල් ප්‍රසන්ටේෂන් එකක් විදිහට දෙන්න පුළුවන් දෙයක්. ඒ කියන්නේ අපි හිතුවොත් එහෙම අපි ලෙක්චර් එකකට ගිහිල්ලා අපි ලෙක්චර් එකේදී ලෙක්චරර් කියන දේ ලියාගෙන ගියොත් එහෙම අපි සාම්ප්‍රදායික විදිහට ඒක පොයින්ට්ස් විදිහට යටට ලියාගෙන යනවා. එහෙම නැත්නම් අපි කොහේ හරි ගිහිල්ලා කතාවක් කරන හැටි. ඒ කියන්නේ අපි කොහේ හරි පබ්ලික් ස්පීකින් වලට ගිහිල්ලා අපි මොකක් හරි ස්පීච් එකක් හදා ගන්නවා නම් අපි ඒකෙදිත් කරන්නේ ඒක කොලේක එක දිගට වාක්‍ය විදිහට ලියාගෙන යනවා. ඉතින් මේකෙදි අපි ඇත්තටම මේ මයින්ඩ් මැපින් වලදී කරන්නේ ඊට වඩා වෙනස් විදිහකට ඒක කරන එක. ඒ කියන්නේ ටෝනි බුසන් කියන විදිහට දැන් අපිට එන සිතුවිලි රේඛීයව නෙමෙයි එන්නේ. ඒ කියන්නේ අපි නිකන් ලියාගෙන යන විදිහට නෙමෙයි එන්නේ. ඒවා නිකන් එක්ස්ප්ලෝෂන් එකක් විදිහට. ඒ කියන්නේ පිපිරුමක් වගේ එකපාරට හැම පැත්තටම සිතුවිලි යන එකක් තමයි වෙන්නේ. ඉතින් ඒකත් එක්ක ඒකට සමානව අපි නෝට් එක හදනවා කියන එක තමයි මේ මයින්ඩ් මැපින් වලදී අපි ඇත්තටම කරන්නේ. මේකේ ඒ කියන්නේ මයින්ඩ් මැප් එකක් හැදුවට පස්සේ මයින්ඩ් මැප් එකේ තියෙන විශේෂත්වය තමයි අපිට ඒ අදාළ කොටස ගැන බර්ඩ්ස් අයි වීව් එකකින් බලන්න පුළුවන්. ඒ කියන්නේ බර්ඩ්ස් අයි වීව් එක කියන්නේ මොකද්ද කියලා ගත්තොත් එහෙම කුරුල්ලෙක් පොළොවට උඩින් පියාඹල යනකොට ඌට පල්ලෙහා දේවල් පේන විදිය. ඒ කියන්නේ අපි මොකක් හරි විෂය කොටසක් ගත්තොත් එහෙම ඒ කොටස ගැන අපි සම්පූර්ණයෙන් අපිට අවබෝධයක් තියෙනවා නම් අපිට පුළුවන් මයින්ඩ් මැප් එකකින් ඒක ගැන ඒ කියන්නේ පුළුල් අවබෝධයක් ගන්න. ඉතින් එතකොට අපිට පුළුවන් විභාගයට ගියාට පස්සේ ඒ මයින්ඩ් මැප් එක මතක් කරගත්තාම අපිට ඒ විෂය කොටසට අදාළ සියලුම දේවල් ටික එකපාර මතක් කරගන්න පුළුවන්. ඉතින් ඒකින්ද තමයි මම මුලින්ම කිව්වේ වීඩියෝ එකේ මේක අපිට පාඩම් කරන්න හොඳ ක්‍රමයක් වගේම මේක පාඩම් කරපු දේවල් ඉක්මනට මතක් කරගන්නත් හොඳම ක්‍රමයක් කියලා. ඉතින් ඇයි මයින්ඩ් මැප් කරන එක වැදගත් වෙන්නේ? මෙහෙමයි. ඉගෙන ගන්න එක ගත්තට පස්සේ අපි ඇත්තටම ඇක්ටිව්ලි කරන තරමට තමයි අපිට පුළුවන් වෙන්නේ මේ දේවල් හොඳට මතකයට දරා ගන්න. ඒ කියන්නේ අපි හොඳට ඒකට ඇලිලා එහෙම නැත්නම් ඒකට වැඩිපුර අවධානය යොමු කරලා ගන්නවා නම් අපිට මේ දේවල් වැඩියෙන් මතක තියාගන්න පුළුවන් වෙනවා. ඉතින් මේකට ටෝනි බුසන් සජෙස්ට් කරන විදිය තමයි අපිට අපේ මොලේ දකුණු පැත්ත සහ වම් පැත්ත කියන දෙපැත්තම එක වගේ පාවිච්චි කරන්න කියන එක. ඉතින් මොකද්ද මේක දකුණු පැත්ත සහ වම් පැත්තේ තියෙන වෙනස? මොලේ වම් පැත්ත ගත්තට පස්සේ මොලේ වම් පැත්ත වැඩියෙන් වැඩ කරන්නේ word list analysis ඊට පස්සේ logic ඔය වගේ දේවල් වලට. ඊට පස්සේ මොලේ දකුණු පැත්ත ගත්තට පස්සේ දකුණු පැත්ත වැඩ කරන්නේ art වලට, creativity ඊට පස්සේ imagination ඔය වගේ කලාත්මක පැත්තට තමයි දකුණු පැත්ත වැඩ කරන්නේ. ඉතින් අපි පාඩම් කරන දේවල් ඔය දෙකටම සම්බන්ධ කරලා ගත්තොත් එහෙම අපිට සම්පූර්ණ මොලේ ක්‍රියාකාරීත්වය අපි කරන වැඩේ වෙනුවෙන් යොමු කරගන්න පුළුවන්. එතකොට අපි කරන මාතෘකාවට අදාළව පාඩම් කරන එක අපි ඇක්ටිව්ලි කරනවා. ඉතින් ඒකත් එක්ක ඒ දේවල් මොලේට හොඳට ධාරණය වෙනවා කියලා තමයි ඇත්තටම මේ ටෝනි බුසන් කියන්නේ. කොහොමද අපි මොලේ වම් පැත්ත සහ දකුණු පැත්ත අතර ලින්ක් එක හදාගන්නේ? ඒක තමයි අපි කතා කරන්නේ මයින්ඩ් මැපින් තුලින්. ඒ කියන්නේ මයින්ඩ් මැප් එකක් කරා අපිට පුළුවන් වෙනවා අපේ මොලේ වම් පැත්ත වගේම දකුණු පැත්තත් එකට එකතු කරගෙන අපේ මේ ක්‍රියාවලිය හොඳට කරගෙන යන්න. හරි. දැන් අපි කතා කරමු කොහොමද මයින්ඩ් මැප් එකක් හදාගන්නේ කියලා. හරි. ඊට කලින් මතක් කරගන්න ඕන දෙයක් තියෙනවා. මම කලිනුත් කිව්වා මේ මයින්ඩ් මැප් එක අපිට ඕනම දෙයකට පාවිච්චි කරන්න පුළුවන් කියලා. මෙතෙන්දි මම වැඩිපුර භාවිතා කරන්න යන්නේ මේක. ඒ කියන්නේ මම මෙතෙන්දි වැඩිපුර කතා කරන්න යන්නේ මයින්ඩ් මැප් එකක් කොහොමද අපි ලෙක්චර් එකකට මයින්ඩ් මැප් එකක් ගහගන්නේ කියලා. වගේම අපි පාඩම් කරපු කොටසකට අදාළව ෂෝට් නෝට් එකක් විදිහට මයින්ඩ් මැප් එකක් කොහොමද හදාගන්නේ කියන එක ගැන තමයි මම කතා කරන්න යන්නේ. හරි. ඉතින් අපි ලෙක්චර් එකකදී නෝට් එක වෙනුවට ඒ කියන්නේ අපි ලෙක්චර් එකේදී නෝට් එකක් ලියන්න ගත්තොත් අපි කරන්නේ ස්ලයිඩ්ස් වල තියෙන දේවල් එක දිගට ලියාගෙන යන එක. ඉතින් එහෙම නැතුව වෙනස් විදිහකට කරන හැටි තමයි මේ කියන්නේ. මේකෙදි ලෙක්චර් එකේදී ගිහිල්ලා අපි මයින්ඩ් මැප් එකක් ගහන්න නම් අපි මේ විෂය කොටස ගැන අපිට බෑග්ග්‍රවුන්ඩ් නොලෙජ් එකක් තියෙන්න ඕනේ. ඒ කියන්නේ දල වශයෙන් අපි දැනන් ඉන්න ඕන මේ අපි කතා කරන්න යන ටොපික් එකේ සීමාවන් කොහෙද තියෙන්නේ කියලා. ඒ කියන්නේ මොනවද අදාළ සබ් ටොපික්ස් මොනවද කියන එක ගැන අපිට අවබෝධයක් තියෙන්න ඕන. එතකොට තමයි අපිට මයින්ඩ් මැප් එක හොඳට ගහගන්න පුළුවන් වෙන්නේ. ෂෝට් නෝට් එකක් ගහන්න ගියාට පස්සේ ෂෝට් නෝට් එකක් ගහනවා නම් අපි ඒ ෂෝට් නෝට් එක ගහන්න යන සබ්ජෙක්ට් කොටස ගැන කලින් කියවලා ඒක අධ්‍යයනය කරලා තියෙන්න ඕනේ. එහෙම නැතුව අපි අලුතෙන්ම සබ්ජෙක්ට් එකකට මයින්ඩ් මැප් එකක් ගහන්න යද්දි ටිකක් වැඩේ අමාරු වෙනවා. හැබැයි බැරි නෑ කරගෙන යන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට ඒ කියන්නේ කටුවට එක මයින්ඩ් මැප් එකක් ගහලා ඊළඟට ඔයාලට කම්ප්ලීට්ලි හොඳ එකක් ගහගන්න පුළුවන්.
ඉතින් මේකෙදි ඒ කියන්නේ මම අර කලිනුත් මතක් කරා වගේ බර්ඩ්ස් අයි වීව් එකකින් එන හින්දා සම්පූර්ණ විෂය කරුණු ටික මේ මයින්ඩ් මැප් එකෙන් කවර් වෙන්න ඕනේ. ඉතින් ඒකින් හින්දා මේක ගොඩක් හොඳ මට්ටමක එකක් හදන්න නම් අපිට ඇත්තටම ඒ අදාළ කොටස හොඳට අධ්‍යයනය කරලා තියෙන්න ඕනේ. මම දැන් කියන්නම් කොහොමද මයින්ඩ් මැප් එකක් ගන්න පටන් ගන්න කියලා. මුලින්ම අපිට කරන්න තියෙන්නේ අපි A4 sheet එකක් පුළුවන් නම් රූල් නැති කොලයක් ගන්න තරමට හොඳයි. මොකද එතකොට මේ මැප් එක ගොඩක් ක්ලියර් වෙනවා. අරගෙන අපි ඒක හොරිසොන්ටල් විදියට ගත්තට පස්සේ ඒකේ මැදින් අපේ ටොපික් එක ලියා ගන්න ඕනේ. ඒ ටොපික් එක ලියා ගනිද්දි ඒකට අදාළව සංකේතයක් විදියට හරි අපි කැමති රූපයක් ඇඳ ගන්න හරි ඒ වගේ ඒක ලස්සන කරගන්න දෙයක් අපිට කරගන්න පුළුවන්. ඉතින් ඕකේ රූපයක් අඳින එකේ ලොකු වැදගත්කමක් තියෙනවා කියලා තමයි ටෝනි බියුසන් කියන්නේ. මොකද ඒ කියන්නේ අපි එතනට දාන විෂය කරුණේ අදාළ ඇනලිසිස් පැත්ත වගේම ඒකට අදාළ ක්‍රියේටිවිටි එකත් මේක ඇතුළට ඇඩ් වෙන්න ඕනේ හින්දා. ඊට පස්සේ ওই ටොපික් එක වටේට සබ් ටොපික්ස් ටික අපිට ඊතල දාලා දාගන්න පුළුවන්. ඒ විදිහට සබ් ටොපික්ස් අපි නම් කරගත්තට පස්සේ ඒ සබ් ටොපික්ස් වලට අදාළව ඒවයි තියෙන විෂය කරුණු ටික අපිට මේකේ ලියා ගන්න පුළුවන්. මාක් කරගන්න පුළුවන්. ඒ කියන්නේ උදාහරණයක් විදිහට ගත්තොත් ලෙක්චර් එකක නම් අපි මේ සම්පූර්ණ ටොපික් එක ගත්තට පස්සේ ඊළඟට යන සබ් ටොපික් එක ගැන එතෙන්ට යනවා. ඒ සබ් ටොපික් එකට ඒ කතා කරන වැදගත් කරුණු ටික අපිට පුළුවන් මේ මයින්ඩ් මැප් එකේ ලකුණු කරගන්න. මයින්ඩ් මැප් එකක් කරද්දී ඒකෙදි මතක තියාගන්න ඕන විශේෂම කාරණු තමයි මේකෙදි අපි පැරග්‍රාෆ්ස් ලියන්නේ නැහැ. ඒ වගේම සෙන්ටෙන්සස් ලියන්නේ නැහැ. මේකෙදි ලියන්නේ කීවර්ඩ්ස් විතරයි. ඒ කියන්නේ කීවර්ඩ් එකක් කියලා කියන්නේ ඒ වචනේ ඔයාලට කිව්වට පස්සේ ඒ වචනෙන් ඔයාලට ලොකු දේවල් ටිකක් මතක් වෙන්න ඕනේ. ඒ කියන්නේ ඒ වචනයට අනුව මතක් වෙන දේවල් ටික තමයි ඔයා එතනින් එහාට ලියන්න ඕනේ. ඒ කියන්නේ මොකක් හරි සබ් ටොපික් එකක් ගත්තොත් ඒ සබ් ටොපික් එක කියෙව්වට පස්සේ ඒක ගැන තියෙන දේවල් මතක් වෙන විදිහට තමයි ඔයා ඊළඟ ඒ සබ් ටොපික් එකට අදාළ ටොපික්ස් ටික ලියා ගන්න ඕනේ. හරි. ඉතින් උදාහරණයක් විදිහට මම ගන්නම් අපි ජීව විද්‍යාවට ඉගෙන ගන්න ආහාර ජීර්ණ පද්ධතිය ගැන. ඉතින් ආහාර ජීර්ණ පද්ධතිය අවයව විදිහට ගත්තොත් එහෙනම් අවයව විදිහට තියෙන මුඛය, ග්‍රසනිකාව, අන්න ස්රෝතය, ආමාශය, කුඩාන්ත්‍රය, මහා ආන්ත්‍රයත් එක්ක ගුදය සහ අක්මාව. ඉතින් අපි ගත්තොත් එහෙම අපි A4 කොලයක් හොරිසොන්ටල් විදිහට අරගෙන අපිට පුළුවන් මැදින් ආහාර ජීර්ණ පද්ධතියක් ඇඳ ගන්න. ඇඳලා පස්සේ අපිට පුළුවන් මේ එක එක අවයව වල ඉඳන් එළියට ඊතල දාලා අපේ සබ් ටොපික්ස් ටිකේ නම් ටික ලියා ගන්න. ඊට පස්සේ ඔයාට ඒ සබ් ටොපික් එක යටතේ මතක් කරගන්න ඕන කරුණු තියෙන දේවල් ලෙඩ වෙන්න පුළුවන්, ඒකේ තියෙන අපිච්චද පටක වෙන්න පුළුවන්, එහෙම නැත්නම් ඒක කාර්යයන් වෙන්න පුළුවන්, ඔය වගේ වට අමතක වෙන දේවල් ටික ඔයාට පුළුවන් ඒක යටතේ ලියා ගන්න. ඉතින් මේ විදිහට ඔයාට පුළුවන් ආහාර ජීර්ණ පද්ධතියම එක කොලයකට ගන්න. ඉතින් ඔයා හිතන්න ඔයාට ආහාර ජීර්ණ පද්ධතිය එක කොලයට ගත්තට ඔයාට අක්මාව ගැන තියෙන දේවල් ටික ගොඩක් තියෙනවා. ඔයාට ඒ දේවල් මතක තියාගන්න බෑ කියලා. එතකොට ඔයාට කරන්න තියෙන්නේ අක්මාව ගැන වෙනම මැප් එකක් හදන්න. ඒ කියන්නේ අක්මාව මැදට දාලා අක්මාවේ හැඩයට රූපයක් මොකක් හරි ඇඳලා ඊට පස්සේ ඒක යටතේ ඔයා අර ඔයාට මතක තියාගන්න ඕන සබ් ටොපික්ස් ටික ඒක යටතේ දාගන්න. ඉතින් මේ විදිහට ඔයාට ඕන විදිහට ඔයාට කැමති විදිහකට ඔයාගේ මයින්ඩ් මැප් එක කස්ටමයිස් කරලා ඔයාට කැමති විදිහට ඔයාට ගැලපෙන විදිහකට හදාගන්න පුළුවන්. ඉතින් ඒක තමයි මේ මයින්ඩ් මැපින් වල තියෙන විශේෂත්වය. මයින්ඩ් මැප් එකක් හදද්දී ප්‍රධාන වශයෙන්ම මතක තියාගන්න ඕන කරුණු ටික තමයි ඔයාලා හදන මයින්ඩ් මැප් එකේ ටොපික් එක මැදින් ලියලා පටන් ගන්න. ඒ වගේම මේකෙදි ඔයාට පුළුවන් නම් සිම්බල් සහ පික්චර්ස් පාවිච්චි කරන්න. ඒ කියන්නේ ඔයා අතින් අදපු දේවල් ඔයාගේ සලකුණු ඔයා පාවිච්චි කරනවා නම් ඔයාට පුළුවන් ඉක්මනට ඔයාට ඒ ඔයාගේ මයින්ඩ් මැප් එකේ තිබ්බ දේවල් ඉක්මනට මතක් කරගන්න. හරි. ඉතින් ඊළඟට මතක තියාගන්න ඕන දේ තමයි මේ මයින්ඩ් මැප් එකේ ලියන කිසිම ටොපික් එකකට වාක්‍ය සහ පැරග්‍රාෆ් තියාගන්න එපා. ඒවට නිතරම කීවර්ඩ් එකක් විතරක් තියාගන්න. ඒ කියන්නේ එක වචනකින් ඔයාට මතක් කරගන්න ඕන දේවල් මතක් වෙන විදිහට ඒක ලියලා තියාගන්න. ඊළඟට මතක තියාගන්න ඕන එක තමයි මේකෙදි ඔයාට පුළුවන් තරම් මේ දේවල් අතර කනෙක්ෂන්ස් හදාගන්න. ඒ කියන්නේ ආහාර ජීර්ණ පද්ධතිය ගත්තොත් එහෙම ආහාර ජීර්ණ පද්ධතියේ කෑම යන පිළිවෙලට තමයි ඔයා ආහාර ජීර්ණ පද්ධතිය මාක් කරගෙන යන්න ඕනේ. එතකොට ඔයාට පුළුවන් මේ පිළිවෙලත් එක්ක මතක තියාගත්තාම ඒ අතර තියෙන කනෙක්ෂන්ස් එක්ක හොඳට මතකයට දාගන්න. ඉතින් මේ කරුණු ටිකත් එක්ක සලකලා ඔයා මයින්ඩ් මැප් එකක් හදාගෙන ගියොත් එහෙම ඔයාට මේක ඒ කියන්නේ පටන් ගද්දී ඇත්තටම මේක අමාරුයි. හැබැයි කාලයක් එක්ක ප්‍රැක්ටිස් කරන් යද්දී ඔයාට එකපාරම මයින්ඩ් මැප් එකක් හදාගන්න පුළුවන් වෙනවා. ඉතින් මේ විදිහට තමයි ලෙක්චර් එකකදීත් මයින්ඩ් මැප් එක හදාගන්නේ. ඒ කියන්නේ ලෙක්චර් එක පටන් අරගෙන කරගෙන යද්දී අපි මුලින්ම ටොපික් එක මැදින් ලියාගෙන පළවෙනි ස්ලයිඩ් එකේ ඉඳන් පටන් ගන්නවා. එතකොට ඒකට අදාළ ටොපික් එක සහ ඒකට අදාළ කීවර්ඩ්ස් ටික විතරක් දාගන්නවා. එතකොට අපිට පස්සේ ගිහිල්ලා රිෆර් කරලා බලද්දී උනත් අපිට පුළුවන් අපි හිතා ගන්න මේ දේවල් තමයි අපි දැනගන්න ඕන. මේවා තමයි අපි යන්න ඕන එක්ස්ටෙන්ඩ් එක. ඉතින් මේ කරුණු ටික ගැන තමයි මම දැනගන්න ඕනේ කියලා. එහෙම කරොත් එහෙම ඔයාලට පුළුවන් වෙනවා ඔයාගේ අධ්‍යාපනික ජීවිතේ ඇත්තටම දිග ගමනක් යන්න. මයින්ඩ් මැප් එක කියන්නේ ඇත්තටම යුනික් දෙයක්. ඒ කියන්නේ මගේ මයින්ඩ් මැප් එක ඔයාට හරියන්නේ නැහැ. ඔයාගේ මයින්ඩ් මැප් එක ඔයා තනියම හදාගන්න ඕනේ. ඉතින් ඒ වගේම තමයි අපි එක එක්කෙනාගේ ක්‍රියේටිවිටි එකත් එක එක ලෙවල් එකවල තමයි තියෙන්නේ. ඉතින් අපේ තියෙන ක්‍රියේටිවිටි එක මත අපිට මයින්ඩ් මැප් එකේ ලස්සන සහ මයින්ඩ් මැප් එකේ තියෙන ඇට්‍රැක්ටිව් ගතිය වෙනස් කරගන්න පුළුවන්. ඉතින් ගොඩක් ඇට්‍රැක්ටිව් මයින්ඩ් මැප් එකක් හදාගත්තොත් එහෙම අපිට උනත් පාඩම් කරන්න ගියාට පස්සේ ආපහු ඒ දේ බලන්න ආස හිතෙනවා. එහෙම නැත්නම් ඒ කියන්නේ ඒක එච්චර ලොකු ක්‍රියේටිවිටි එකක් නැතුව සාමාන්‍ය විදිහට නිකන් තියෙනවා නම් අපිට උනත් ඒක බලද්දි පොඩි
බලන්න අකමැත්තක් හිතෙනවා. ඉතින් ඒකත් එක්ක මේ මයින්ඩ් මැප් පාවිච්චි කරද්දී ගොඩක් මතක් කරලා තියෙන දේ තමයි මේකට පාට පාවිච්චි කරන්න කියලා. ඒ කියන්නේ මොකද අපේ මොලේ සිතුවිලි වලට ඒ කියන්නේ අපි මතක තියෙන විදියට ගොඩක් බලපානවා තියෙන පාටවල. ඒ කියන්නේ ඔයා නිකන් උදාහරණයක් විදියට හිතලා බලන්න. ඔයා කොහේ හරි highlight කරපු දෙයක් ඔයා පස්සේ ගිහිල්ලා මතක් කරලා බලද්දී ඔයාට හොඳට මතක් වෙයි. ඔයා මේ පාටින් තමයි highlight කරේ කියලා. සමහරවිට ඔයාට කරුණු මතක් වෙන්නේ නැති වෙයි. හැබැයි ඔයාට ඒ පාට මතක වෙයි. ඉතින් ඒ වගේ තමයි පාටවල ලොකු බලපෑමක් තියෙනවා. ඉතින් ඒකින්ද ඔයාලා මොනවා හරි ලියද්දී මේ මයින්ඩ් මැප් එකට පාට එකතු කරගන්න මතක කරන්න එපා. ඒ වගේම මේකේ ඇට්‍රැක්ටිව් ගතිය වැඩි කරගන්න පින්තූර එකතු කරලා ඔයාගේ ක්‍රියේටිවිටි එකෙන් උපරිම දෙයකට යන්න. එතකොට ඔයා පාඩම් කරන දේවල් ගොඩක් හොඳට මතක තියාගන්න වගේම ඔයාට විභාගෙට ගියාට පස්සේ ඒ දේවල් හොඳට මතක් කරගන්නත් පුළුවන් වෙයි. හරි. ඉතින් ඒ ටික තමයි මට මයින්ඩ් මැපින් ගැන ඔයාලට කියන්න ඕනේ. ඉස්සරහට මම වීඩියෝ එකක් කරන්න බලාපොරොත්තු වෙනවා මයින්ඩ් මැපින් කොහොමද අපි ඩිජිටල් ඩිවයිස් එකක් කරන්න කියලා. එහෙම නැත්නම් අපිට මේකට පාවිච්චි කරන්න පුළුවන් ඇප්ලිකේෂන්ස් මොනවද කියලා. ඉතින් ඒ වීඩියෝ එකත් ඉක්මනට කරන්න ඕන නම් ඒක ගැනත් කමෙන්ට් එකක් පල්ලෙහෙන් දාන්න. මේ වීඩියෝ එකෙන් ඔයාලා මොන හරි දෙයක් ඉගෙන ගත්තා නම් ලයික් එකක් දාන්න අමතක කරන්න එපා. ඒ වගේම මේ channel එක ඔයාලා තාම subscribe කරලා නැත්නම් channel එක subscribe කරන්නත් අමතක කරන්න එපා. හරි. එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන් හම්බ වෙනකන් ඔයාලා හැමෝටම ජය වේවා.